හරි එහෙනම් හැමෝටම ආයුබෝවන් අපි දැන් පළවෙනි පාඩම ඉවර කරගත්තා. දෙවෙනි පාඩමයි පස්වෙනි පාඩමයි පාඩම් තුනක් කියලායි. අද හතරවෙනි පාඩම ටිකක් ලොකු පාඩමක් සති දෙකක් විතරයි අපිට කරන්න. පාඩම සති දෙකක් විතරයි. අද තියෙන්නේ පදාර්ථයේ ගුණ රසායන විද්‍යා පාඩම. නම් කරමු අපි ලබන මේ හදට ගන්න පුළුවන් තරම් උපරිමයෙන් කරමු. මුලින්ම අපි කතා කරමු මේ පාඩේ මොනවද අපිට කරන්න තියෙන්නේ. හරිද? පාඩේ මුලින්ම අපිට තියෙනවා පදාර්ථයේ අසන්තුලිත ස්වභාවය. හරිද? පදාර්ථයේ අසන්තුලිත ස්වභාවය ගැන කතා කරන්න තියෙනවා. එතකොට පදාර්ථයේ භෞතික ස්වභාවයන් තුන ගැන කතා කරන්න තියෙනවා. ඊට පස්සේ ලෝහවල ගුණ සහ අලෝහවල ගුණ. එතකොට පදාර්ථයේ භෞතික ගුණ මිශ්‍රණ ගැන පොඩ්ඩක් තියෙනවා. සංයෝග මූලද්‍රව්‍ය. ඒ වගේ කොටස් කිහිපයක් යටතේ අපිට කතා කරන්න තියෙන පාඩම. මුලින්ම අපි පටන් ගමු පදාර්ථයේ මේ සම්පතික ස්වභාවය ගැන අසන්තුලිත ස්වභාවය ගැන කතා කරමු. හරිද? දැන් මේ කිස්තු පූර්ව කියන්නේ කිස්තුස් වහන්සේගේ ඉපදීමට පෙර ඔය හරිද? මේ වාදයක් ඇවිල්ලා තියෙනවා මේ පදාර්ථයේ අසන්තුලිත ස්වභාවය ගැන ඩිමොක්‍රටිස් සහ ඇරිස්ටෝටල් අතරේ. හරිද? මේ ඩිමොක්‍රටිස් සහ ඇරිස්ටෝටල් අතර තියෙන වාදයට හේතුලා තියෙන්නේ මේ පදාර්ථය හරිද? දැන් මොකක් හරි පදාර්ථය මේ පදාර්ථයේ අංශු පවතිනවා සහ අංශ නොපවතීම ගැන. හරිද? එතකොට මේ ඩිමොක්‍රටිස් කියන්නේ කවුද මේ ඇරිස්ටෝටල් වඩා වයස සාමාන්‍යයෙන් වැඩි කෙනෙක්. හරිද? ඒ කියන්නේ ඩිමොක්‍රටිස් කියන්නේ ඇරිස්ටෝටල් වඩා පරණ කෙනෙක්. හරිද? එතකොට ඩිමොක්‍රටිස් කියනවා මේ පදාර්ථයේ අංශු පවතිනවා කියලා. හරිද? හැබැයි ඒ ගාම ඇරිස්ටෝටල් කියනවා පදාර්ථයේ අංශු පවතින්නේ නැහැ කියලා. ඉතින් මේක මේ දෙන්න වයසින් වෙනස් වුණාත් ඒවට එකම යුගයකනේ ඉඳලා තියෙන්නේ. එතකොට මේ විද්‍යාව මාස දෙකම පවතින්න බෑනේ. එතකොට මේ දෙන්න පොදු ජනතාව ඉස්සරහා, ඒ කියන්නේ හැම විද්‍යාඥයෝ ගොඩක් ඉස්සරහා පොදු ජනතාව ඉස්සරහා වාදයක් පවත්ලා මේ දෙන්නගේ මත දෙක සත්‍ය බව ඔප්පු කරන්න කටයුතු කරා. එතකොට මේ අවස්ථාවේදී ඩිමොක්‍රටිස්ගේ පදාර්ථයේ අංශු පවතිනවා කියන එක සත්‍ය බවට පත් වෙනවා. එයා කරපු විද්‍යාත්මක ඔප්පු කිරීම වලින් පදාර්ථයේ අංශු පවතිනවා කියලා ඔප්පු වෙනවා. එතකොට දැන් මේ අපි කිව්වනේ මට පාඩම් මෙහෙම කරලා ඉවරයි දැන් දෙවෙනි වාරේ ඒවා මේව කරන්න කියලා. දැන් මට කියන්න ගන්න කවුරු හරි දන්නවනම් දැනගන්න ඕනේ දැන් මෙතන 13ක් විතර ඉන්නවා. පදාර්ථය හරිද? පදාර්ථයක් යනු කුමක්ද කියන එක නිර්වචනය කරන්න පුළුවන් කවුරු හඳුන්වන්න පුළුවන් කවුරු ඉන්නවනම් ටක් ගාලා මයික් එක ඔන් කරලා කියන්න බෑ. පදාර්ථය යනු කුමක්ද කියන්නේ? ජගන්නා ද්‍රව්‍ය අවකාශයේ ඉඩ ගන්නා ස්කන්ධයක් සහිත ද්‍රව්‍ය. කවුද දන්නේ පදාර්ථය කියන්නේ මොකක්ද කියලා? නිර්වචනයක් දෙන්න බෑ. කවුරුද දන්නේ නැද්ද? අවකාශයේ ඉඩ ගන්නා ස්කන්ධයක් සහිත ද්‍රව්‍ය. හරියට හරි. අවකාශයේ ඉඩක් ගන්නවා. එතකොට මේක අපි පදාර්ථයේ හරිද? පදාර්ථය හඳුන්වන්න කියද්දී ඔයාලා ලියන පදාර්ථය යන කුමක්ද කියන ප්‍රශ්නේ උත්තරේ ලියන එක කරුණු දෙකක් යටතේ තමයි ලියන්න ඕනේ. මේ කරුණු දෙක අන්තර්ගත වෙන්න ඕනේ. මොකද්ද? පදාර්ථයේ අංශු වලින් සැකසී තිබීම. හරිද? අංශු පැවතීම. අංශු පැවතීම සහ අවකාශයේ ඉඩක් ගැනීම. හරිද? අවකාශයේ ඉඩක් ගැනීම. හරිද? එතකොට පදාර්ථයක් සහ ශක්තියක් වෙනස් වෙන්නේ මෙන්න මේ කාරණා දෙක මත. හරිද? අංශු පැවතීම සහ අවකාශයේ ඉඩක් ගැනීම මත. දැන් මොකද පාවිච්චි කරන විදුලි බලයේ ශක්තියක් විදුලි බලය ගබඩා කරන්න අවකාශය ඉඩක් ගන්න නැහැ නේ. ඒ කියන්නේ මේක ඒ උපකරණ පාවිච්චි කරනවා තමයි. හැබැයි ඒක අවකාශය ඉඩක් ගන්න නැහැ නේ. හරිද? පදාර්ථයක් ගත්තාම දැන් පුටුව මේසේ මේ හැම එකක්ම මොනවද? හරිද? අවකාශය ඉඩක් ගන්නවා. මොකද ඒක දැන් වායු වාත අවකාශයේ ඒවා දැන් කාමරයක තිබ්බහම පුටුවක් වගේ තිබ්බහම මේක කාමරේ පිරෙනවනේ. ඒ කියන්නේ ඒක අවකාශයක් අරගෙන තියෙනවනේ. අන්න ඒක තමයි අපි දැන් මේ සාකච්ඡා කරන්නේ. හරිද? එතකොට ඔයාලා පදාර්ථ කියන එක හඳුන්වනකොට මෙන්න මේ කර්ම දෙක අන්තර්ගත වෙන්න ඕන උත්තරේ. අංශු වලින් සැකසී පැවතීම. හරිද? අංශු අන්තර්ගත වීම සහ අවකාශී ඉඩක් ගැනීම කියන කරුණු දෙක. හරිද? එතකොට දැන් අපි මේ අයියේ ඔව් කියන්නේ
මොනවා හරි ලියන්න දුන්නද? නෑ මුළු ලියන්න දුන්නේ නැහැ තාම මේ පාඩම අපි කතා කරනවා. හරිද? තාම පටන් ගන්න ඉතින් පාඩම. දැන් මේ පදාර්ථය ගත්තාම සංයුක්ත ද්‍රව්‍ය සහ අසංයුක්ත ද්‍රව්‍ය කියලා කොටස් දෙකකට බෙදෙනවා. හරි මම ඒක පොඩි chart එකක් වගේ ඔයාලට කියලා දෙන්නම්. දැන් පදාර්ථය කියලා අපි කතා කරා පදාර්ථය කියන්නේ මොකක්ද? අවකාශයේ ඉඩක් ගන්නා අංශු වලින් සැකසී ඇති ද්‍රව්‍ය. හරිද? අවකාශයේ ඉඩක් ගන්නා අංශු වලින් සැකසී ඇති ද්‍රව්‍ය පදාර්ථ ලෙස හඳුන්වනවා. හරිද? එතකොට පදාර්ථ ප්‍රධාන වශයෙන් දෙකකට බෙදෙනවා. හරිද? පදාර්ථ බෙදෙන්නේ සංයුක්ත ද්‍රව්‍ය සහ සංයුක්ත ද්‍රව්‍ය සහ අසංයුක්ත ද්‍රව්‍ය. හරිද? මේකට බලන්න මිශ්‍රණය කියන්නේ. හරිද? එතකොට මේක තමයි පදාර්ථයේ බෙදෙන ප්‍රධාන කොටස් දෙක. හරිද? සංයුක්ත ද්‍රව්‍ය සහ අසංයුක්ත ද්‍රව්‍ය. ඒක සංයුක්ත ද්‍රව්‍ය කියන්නේ හරිද? මූල ද්‍රව්‍ය සහ සංයෝග වලින් සැලකිලා තියෙන දේවල් තමයි සංයුක්ත ද්‍රව්‍ය කියන්නේ. ඒ කියන්නේ මූල ද්‍රව්‍ය සහ සංයෝග. ඔයාලට මූල ද්‍රව්‍ය සහ සංයෝග මේ පාඩේම තව ටිකක් ඉස්සරහටදී අපි කතා කරනවා. එතකම් මම මේ පොඩි අදින්නීමක් කරන්නේ පදාර්ථය කොහොමද බෙදිලා යන්නේ කියලා යනවා. හරිද? එතකොට මේක සංයුක්ත ද්‍රව්‍ය සහ තව එක් කොටසකට බෙදෙනවා. මූල ද්‍රව්‍ය හරිද? සංයෝග. හරි. හරි මූල ද්‍රව්‍ය තව කොටස් දෙකකට බෙදෙනවා. ලෝහ සහ අලෝහ. හරි. that means සංයුක්ත ද්‍රව්‍ය බෙදෙනවානේ මූල ද්‍රව්‍ය සහ සංයෝග ලෙස. එතකොට දැන් මේ ඔයාලා අහලා දන්නට ඉතින් ආවර්තිතාවක ගැන අහලා තියෙනවානේ. එතකොට මේ ආවර්තිතාවකේ කතා කරන්නේ අපි මූල ද්‍රව්‍ය ගැනනේ. හරිද? එතකොට මේ සංයෝග හැදෙන්නේ මේ මූල ද්‍රව්‍ය කීපයක් එකතු වෙලා. හරිද? කියන්නේ මූල ද්‍රව්‍ය එකක් හෝ දෙකක් විතර තමයි මේ සංයෝග කියන එක හැදෙන්නේ. එතකොට සංයුක්ත ද්‍රව්‍ය බෙදෙනවා කියව මූල ද්‍රව්‍ය සහ සංයෝග ලෙසට මූල ද්‍රව්‍ය ආයෙ දෙනවා ලෝහ සහ අලෝහ ලෙසට. එතකොට මේ අසංයුක්ත ද්‍රව්‍යත් ආයෙ බෙදෙනවා මෙතනින්. අපි කතා කරන්නේ මේ අසංයුක්ත ද්‍රව්‍ය කියන්නේ මිශ්‍රණ වලට. හරිද? ඒ කියන්නේ මික්ස් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ එකක්වත් සංයුක්ත නැහැ. ඒ කියන්නේ පිරිසුදු නැහැ. හරිද? ඔක්කොම මික්ස් වෙලා වගේ තියෙනවා. හරිද? එතකොට ඒකට කියන්නේ මිශ්‍රණ කියලා. හරිද? එතකොට ඒක මිශ්‍රණ සහ ඒක සමජාතීය සහ විෂම ජාතීය කියලා එකක් යටතේ වැටෙනවා. හරිද? එතකොට මෙන්න මේ කොටස හරිද? මම දැන් ලිව්වේ මේ මිශ්‍රණ කොටස. මේකේ 9 වසරේ පොඩි කොටසක් තියෙනවා. ඊටු කොටස ආයෙ වල තියෙන්නේ ඕලෙල් වල. හරිද? එතකොට අපි මේ කොටස ගැන කතා කරන්නේ නැහැ වැඩි. හරිද? මෙන්න මේ කොටස තමයි ඔයාලට පාඩමේ කතා කරන්න තියෙන්නේ. හරිද? එතකොට අපි දැන් කතා කරන පදාර්ථයක් කියන්නේ මොකක්ද කියලා. හරිද? පදාර්ථයක් කියන එක කතා කරාට පස්සේ ඔයාලගේ පොතේ හඳුන්වන්න තියෙනවා පදාර්ථයේ අසන්තුලිත ස්වභාවය කියන්නේ මොකක්ද කියන එක හඳුන්වන්න තියෙනවා. හරිද? පදාර්ථයේ අසන්තුලිත ස්වභාවය කියන්නේ කවුරු හරි දන්නවද? මම දන්නේ නැහැ. හරිද? ඔයාලා මට කියලා දෙන්න කවුරු හරි දන්නවනම් කියන්න මට පදාර්ථයේ අසන්තුලිත ස්වභාවය කියන්නේ මොකක්ද කියන්නේ? දැන් පදාර්ථය අංශු වලින් සකස් වී තිබීමත් එම අංශු අතර අවකාශ පැවතීම. හරියට හරි. හරිද? ඕක තමයි අපි කියන්න ඕනේ. හරිද? දැන් මොකක්ද ඔය කිව්වේ? අසන්තුලිත ස්වභාවය. හරිද? අපි දැන් ඕක ඉස්සර කතා කරන්න යනවානේ. කවුරු හරි දන්නවනම් මට කියන්න පදාර්ථයේ භෞතික අවස්ථා තුන. පදාර්ථයේ ඝන ද්‍රව වායු. හරියට හරිද? එතකොට මම අසන්තුලිත ස්වභාවය කියනවා අපි මේ අංශු වලින් පැවතී සිටීම අංශු අතර අවකාශයේ පැවතීම. දැන් හිතන්න දැන් පදාර්ථයක් අපි කිව්වේ අංශු වලින් සැකසී තියෙනවා. හරිද? අවකාශය ඉඩක් ගන්නවා කියලා. දැන් හිතන්න මොකක් හරි මේක මොකක් හරි වස්තුවක් නේද? ඒ කියන්නේ මේක පදාර්ථයක්. හරිද? ඔන්න දැන් පොඩක් පිටින් අරගන්න. හරිද? ඔන්න තියෙනවා. හරිද? මේ ඝන ද්‍රව වායු තුනටම අදාළ විදිහට මම අදින් හරි. අසන්තුලිත ස්වභාවය කියන එක මම ඔයාලට රූපයක් ඇසුරින් පැහැදිලි කරනවා. හරිද? අංශු දැන් අපි කියුවේ අසන්තුලිත ස්වභාවය කියන්නේ අංශු වලින් පැවතී තිබීමත් අංශු අතර අවකාශයේ තිබීමත් කියන එක. හරිද? එතකොට අංශු වලින් මෙන්න මෙහෙම අංශු වල අංශු තියෙනවා. හරිද? දැන් මේක පදාර්ථයක්. හරිද? මේක පදාර්ථයක්. මෙන්න මෙහෙම අංශු තියෙනවා. හරිද? හැබැයි මේ අංශු වලට තව කට්ටියට යන්න පුළුවන්. මේ ඔයාලට වෙන අවකාශය තියෙනවා. මේ වැදුරට කියලා තව කට්ටියට පිරෙන්න පුළුවන්. හරිද? මෙන්න මේක තමයි අසන්තුලිත ස්වභාවය කියන්නේ. එතකොට මොකක්ද? පදාර්ථයේ අසන්තුලිත ස්වභාවය කියන්නේ අංශු පැවතීමත් ඒ අංශු අතර අවකාශයේ පැවතීමත් කියන
කරුණු දෙක තමයි. ඒකට පදාර්ථයේ අසන්ත ස්වභාවයටත් අපි අර වගේ පදාර්ථයේ ස්වභාවය වගේම කරුණු දෙකක් යට තමයි විස්තර ගන්නවා. මොකද අංශු පැවතීම අංශු අතර අවකාශයේ පැවතීම යන කරුණු දෙක. හරිද? එතකොට අපි කතා කරා පදාර්ථයේ භෞතික අවස්ථා තුන කිව්වා යාලා ඝන ද්‍රව වායු. හරිද? දැන් අපි අසන්ත ස්වභාවය දැන් මේ කතා කරේ පොදුවෙන්. අසන්ත ස්වභාවය කතා කරේ දැන් මේ පොදුවේ. හරිද? දැන් අපිට කතා කරන්න තියෙනවා මේ භෞතික අවස්ථා තුන තියෙනවානේ. මේ භෞතික අවස්ථා තුන යටතේ කොහොමද මේ අසන්ත ස්වභාවය ක්‍රියා කරන්නේ කියලා. හරිද? එතන අපි ඒක අපි ඊළඟට කතා කරමු. දැන් අපි නෝට් එක ලියා ගමු. හරිද? ලියා ගන්න හතරවෙනි කාරණා කියලා. පොත් දෙකෙන් ඕන පොතක ලියා ගන්න. හරිද? අපි පාඩම ඉවර කරලා තියෙන්නේ. මම අනිත් පොත ගන්න කිව්වේ මේ පාඩම ඉවර කරන්න බැලුවොත් අර මැඩින් වගේ පිටොත් එහෙම අනිත් පොත ලියා ගන්න කියලා. හරිද? හතරවෙනි පාඩම ලියා ගන්න. පදාර්ථයේ ගුණ. මාතෘකාව ලියා ගන්න. පදාර්ථයේ ගුණ. ඉරක් එහෙම ගාලා ලස්සන තියා ගන්න. හරිද? ලියාගත්තනේ. තරලොකට දාගන්න. තරලොකට දාගන්න. තරලොකට දාගන්න. පදාර්ථය යනු තරලොකට දාලා පදාර්ථය යනු අංශු වලින් සමන්විත අවකාශයේ ඉඩක් ගන්නා පදාර්ථය යනු අංශු වලින් සමන්විත අවකාශයේ ඉඩක් ගන්නා හරිද? අවකාශයේ ඉඩක් ගන්නා ද්‍රව්‍යයන් වේ. පදාර්ථය යනු අංශු වලින් සමන්විත අවකාශයේ ඉඩක් ගන්නා ද්‍රව්‍යයන් වේ. හරිද? ද්‍රව්‍යයන් වේ. හරිද? ඊට පස්සේ ඒකට ලියා ගන්න ඝන ද්‍රව වායු මොනවද ලියා ගන්න ඝන ද්‍රව වායු आदि सियलु තැන්හි පිහිටන අතර ශබ්දය කමාවක් ආලෝකය තාපය වැනි දෑවලට
any bad any bad ස්කන්ධයක් නොමැතිවීම සහ හරි ස්කන්ධයක් නොමැතිවීම සහ ස්කන්ධයක් නොමැතිවීම සහ ස්කන්ධයක් නොමැතිවීම සහ අවකාශයේ ඉඩක් නොගන්නා නිසා අවකාශයේ ඉඩක් නොගන්නා නිසා අවකාශයේ ඉඩක් නොගන්නා නිසා ඒවා ශක්තියින් වේ ඒවා ශක්තියින් වේ ඒවා ශක්තියින් වේ හරිද ඕකේ පාඩමනේ ඉලක්ක කරගන්න පදාර්ථය අනුව අංශ වලින් සැකසී තිබීම සහ මොකද අවකාශයේ ඉඩක් ගන්නා ද්‍රව්‍යයන් කියලා අන්න ඒ කොටසට පැනක ඉලක්ක ගා ගන්න හරි ඒ කොටසට පැනක ඉලක්ක ගා ගන්න හරිද ඊට පස්සේ ඒක තර ලොකුට දාගන්න ඒක තර ලොකුට දාගන්න ඒක තර ලොකුට දාගන්න පදාර්ථයේ අසන්තතික ස්වභාවය යනු අසන්තතික ස්වභාවය යනු කොමාක් දාලා හරි අසන්තතික ස්වභාවය යනු අවකාශ අංශු වලින් සකස් වී තිබීමත් හරි अंशु वलिन सकस्वी तिबीमत अंशु वलिन सकस्वी तिबीमत अंशु वलिन सकस्वी तिबीमत अंशु वलिन सकस्वी तिबीमत එම අංශු අතර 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 අවකාශයන් පැවතීමත්ය අවකාශයන් පැවතීමත්ය අවකාශයන් පැවතීමත්ය අවකාශයන් පැවතීමත්ය රසනේ අවකාශයන් පැවතීමත්ය හරි අයියා අසන්තතිකද අසන්තතද අසන්තතිකද අසන්තතද අසන්තතික කියලා නේ කියනවා sorry අසන්තතනේ අසන්තත sorry ඒ තැන්ටි පොඩ්ඩක් හදාගන්න අසන්තත අසන්තත කියලා හදාගන්න හරි දැන් මේ
අපේ පදාර්ථයේ භෞතික අවස්ථා තුනක් කතා කරන්න තියෙනවා ඝන ද්‍රව සහ වායු කියන කොටස් තුන. එතකොට ඔය ඝන ද්‍රව වායු සහ කොටස් තුනේ ලක්ෂණ වෙන වෙනම අපි පාඩුවේ තව ටිකක් ඉස්සරහට ඇති කතා කරනවා. හරිද? එතකොට අපි මේ මුල් හරිය කතා කරන්න තියෙන්නේ අපිට මේ ඝන ද්‍රව සහ වායු කොටස් තුනේ අසන්තත ස්වභාවය ගැන කතා කරන්න. හරිද? දැන් ඔයාලගේ පොතේ පරීක්ෂණයක් තියෙනවා ඔයාලට පේන ඇති. හරිද? ඔයාලට පරීක්ෂණයක් තියෙනවා පේන ඇති. හරිද? කුණු කූරකුයි රතු තේන්දයි නිලෝ රතු තේන්දයි පොටෑසියම් පර්මැංගනේට් කැටගරි. හරිද? දැන් ඕක කරන්න ඔරලෝසු සැටියක් තියෙනවනේ. ඔරලෝසු සැටිය කියන මොනවද කියලා දන්නවද කවුරුරි? ඔරලෝසු සැටියක් කියන්නේ. හරිද? විද්‍යාගාරයේ තියෙනවා මෙන්න මේ වගේ. හරිද? මෙන්න මේ වගේ. මේකනේ අර DC තියෙන්නේ. අපි තේවුන් අර තියෙන DC තියෙන්නේ අන්න ඒ වගේ රවුම් මේ වගේ වක්‍රාකාර වීදුරු එකක්. හරිද? මේ වගේ වක්‍රාකාර වීදුරු එකක්. ඒක ඇතුළේ වතුර ඒ වගේ මේ සංයෝග මූල ද්‍රව්‍ය ඒවා දාන්න තමයි ඒක විද්‍යාගාරේ තියෙන්නේ. හරිද? එතකොට මේකක් අරගෙන හරිද? ඔය ඔරලෝසු තරියක් අරගෙන ඒ ඔරලෝසු තැටියට හරිද? නිල් රතු තේන්ත හෝ පොටෑසියම් පර්මැංගනේට් කියනවා. පොටෑසියම් පර්මැංගනේට් කියන්නේ අර පොඩි කාලේ අර දාන්න තුවාල වලට දාන්න කොන්ඩිස්. අන්න ඒ කොන්ඩෙස් වල විද්‍යාත්මක නාමය තමයි පොටෑසියම් පර්මැංගනේට් කියන්නේ. හරිද? එතකොට නිල් හෝ රතු තේන්ත හෝ පොටෑසියම් පර්මැංගනේට් දා ගන්නවා ඔරලෝසු මේකට තැටියට. හරිද? ඔරලෝසු තැටියට දාගත්තා. ඔරලෝසු තැටියට දාගත්තට පස්සේ උණු කෑල්ල හරිද? දැන් ඔය මන්දිර ලියු උණු කෑල්ලක් අරගෙන මේක මෙහෙම ගෙලින් යන් හිටියාම ටික වෙලාවක නිරීක්ෂණය වෙනවා. හරිද? මෙන්න මේ තීන්ත ටික මෙහෙම ගිහිල්ලා උණු කෑල්ල පාට වෙනවා. හරිද? උණු කෑල්ල පාට වෙනවා. ඔයාලා මැදින් කපලා බලුවොත් දැන් උණු කෑල්ල පාට වුණාට පස්සේ උණු කෑල්ල මැදින් කපලා බලුවා උණු කෑල්ල ඇතුළේ පාටයි ඒ පාටයි. හරිද? එතකොට මේකට බලපාලා තියෙන්නේ මොකද්ද? අපි කතා කරා අසම්තත ස්වභාවය කියන්නේ අංශු වලින් සැකසී තිබීමක් අංශු අතර අවකාශයේ පැවතීමක් යන කරුණ කියලා. හරිද? ඉතින් අපි දැන් හිතමු මේක උණු කෑල්ල කියලා. හරිද? මේක උණු කෑල්ල. දැන් මේ ඔරලෝසු තැරි තියෙනවා. මෙන්න මේ වගේ අපි පොටෑසියම් පර්මැංගනේට් අදිමුනේ පොඩි අංශු වගේ. හරිද? පොඩි අංශු වගේ යනවා. හරිද? පොටෑසියම් පර්මැංගනේට් දම් පාටයි. මම ගාව මේ දම් පාට නිල් පාට මේකක් නෑ. මම මේ කොළ පාටින් අදින්නවා. හරිද? ඔය දැන් පොටෑසියම් පර්මැංගනේට් අංශු තියෙනවා. හරිද? දැන් මේක හැදලා තියෙන්නේ මේ වගේ අතු පාට පොඩි අංශු වලින්. හරිද? දැන් මම අතු පාට අංශු කියන්නේ අතු පාට අංශු තියෙන්නේ මේ දහුණු කෑල්ල අංශු. හරිද? එතකොට මේ තියෙන්නේ පොටෑසියම් පර්මැංගනේට් අංශු. හරිද? මේක අපි දැන් පරීක්ෂණය කරද්දී මේක ගාවට ලං කරනවානේ මේක තියෙනවානේ. එතකොට තියද්දී මේ අවකාශ තියෙනව නේද? මේ අවකාශ වලට පොටෑසියම් පර්මැංගනේට් අංශු පිළිලා මේවා වැහෙනවා. එතකොට අසම්ප්‍රත ස්වභාවයක් නිසා තමයි මොකද අවකාශයක් තියෙන්නේ පැතිරෙන්නේ. හැබැයි මේක දිගටම පිරිපිරි යන්නේ හරිද? ඒ කියන්නේ දැන් මේකේ යම් ප්‍රමාණයක් තියෙනවානේ පරිමාවක් තියෙනවානේ. ඒ තියෙන අවකාශ පරිමාවට විතරයි ඒ ගිහින් මේ පොටෑසියම් පර්මැංගනේට් ඔක්කොම ගිහලා ඉරන්නේ. නැත්තම් මේක තියෙන මේ ඔක්කොම ටිකයි තව වතුර භෝජනයකට දැම්මොත් ඒවා ඔක්කොම ටික හැම ගන්නෑ. හරිද? එතකොට මේ තියෙන අවකාශ ප්‍රමාණයට හරිද? අවකාශ ප්‍රමාණයට සෑහෙන පරිදි පොටෑසියම් පර්මැංගනේට් අංශු ගිහලා පිරෙනවා. ඒකින්ද තමයි අපිට මේ දැන් පොටෑසියම් පර්මැංගනේට් කැලල කපලා බැලුවාම ඒ ඇතුළ පාට ඒ පොටෑසියම් පර්මැංගනේට් පාට ගිහලා තියෙනවා. හරිද? එතකොට මේ පරීක්ෂණය නම් ඉතින් අපි ආයේ ලියන්න ඕනේ නැහැ. හරිද? මේ පරීක්ෂණය ලියාගන්න මාතෘකාව ලියාගන්නකො. ඔයාලා මේ නිකන් පස්සේ ලියන්න මේක. මම ඔයාලට නිරීක්ෂණය නිගමනය දෙන්න. අවශ්‍ය ද්‍රව්‍ය ක්‍රමයේ පොත බලන්න ලියන්න. හරිද? මාතෘකාව ලියාගන්න. ඝන පදාර්ථ වලින් ඝන පදාර්ථ වලින් ද්‍රව අංශු ගමන් කළ හැකි බව ද්‍රව අංශු ගමන් කළ හැකි බව
පෙන්වීම ඝන පදාර්ථ වලින් ද්‍රවාංශ ගමන් කළ හැකි බව පෙන්වීම. හරිද? ඒකට ඉරක් ගහගන්න. ඉරක් ගහගෙන CR පොතක නම් මේ ටෝල් 10ක් විතර තියාගන්න අවශ්‍ය ද්‍රව්‍යයට ක්‍රමය. හරිද? අවශ්‍ය ද්‍රව්‍යයට ක්‍රමයයි ඔයාලා මේ පොතෙන් බලලා ලියන්න. ඒ ටික අවුලක් නැහැ. හරිද? නිරීක්ෂණය නිගමනය මම දෙන්නම්. හරිද? CR පොතක නම් රූල් 10ක් වගේ පොඩි පොතක නම් රූල් 15ක් වගේ තියාගන්න. හරිද? ඒ ටික පටකල් තියාගන්න අපි නිරීක්ෂණය නිගමනය ලියන්න. නිරීක්ෂණය ලියන්න. හරිද? ඒක තියාගත්තද? ඒ රූප අදින්න ඕනේද? නෑ රූප අදින්න ඕන නෑ. හරිද? නිරීක්ෂණය කියලා ලියාගන්න. අර මං කිව්ව ඉඳ තියාගත්තට පස්සේ නිරීක්ෂණය කියලා ලියාගන්න. නිරීක්ෂණය ලියලා රටහුණු කැබැල්ල දිගේ හරිද? රටහුණු කැබැල්ල දිගේ වර්ණයේ ගමන් කිරීම. රටහුණු කැබැල්ල දිගේ වර්ණයේ ගමන් කිරීම. නිරීක්ෂණය හරිද? ඔය නිරීක්ෂණය ලියාගත්තේ රටහුණු කැබැල්ල දිගේ වර්ණයේ ගමන් කිරීම. රූලක් කියලා ලියා ගන්න නිගමනය. රටහුණු සෑදී ඇත්තේ රටහුණු අංශු වලිනි. හරිද? අපි කතා කරේ මේ රතු පාටින් අපි පෙන්නේ රටහුණු අංශු වලිනි. රටහුණු සෑදී ඇත්තේ රටහුණු අංශු වලිනි. එම නිසා හරිද? අංශු වලින් කියලා ලියලා තිතක් තිබ්බා ඒකම ලියා ගන්න. එම නිසා හරිද? ඒවා අතර අවකාශ ඇත. අවකාශ ඇත. එම අවකාශ තුලින් වර්ණවත් අංශු ගමන් කර ඇත. හරිද? අපි කතා කරා ඝන පදාර්ථ අසස්ථිර ස්වභාවය කතා කරලා ඉවරයි. හරිද? අවශ්‍ය ද්‍රව්‍ය ක්‍රමයෙන් ලියා ගන්න. අපරාධෙන් තව වෙලාවක් යන්නේ. හරිද? එහෙනම් අපි කතා කරමු දැන් ද්‍රව පදාර්ථ වල අසන්තක ස්වභාවය. හරිද? ද්‍රව පදාර්ථ වල අසන්තක ස්වභාවය. අපි දැන් අසන්තක ස්වභාවය ගැන කතා කරන්නේ.
හැබැයි ඝන පදාර්ථවල අසන්තත ස්වභාවයට වඩා ද්‍රව පදාර්ථවල අසන්තත ස්වභාවය වැඩි. මොකද දැන් ඝන වල ලක්ෂණයක් මේ එකට අංශු පැවතීම. ඒ අංශු පැවතුනත් පොඩි අවකාශයක්නේ තියෙන්නේ. හැබැයි ද්‍රව වල එහෙම නෙමෙයි. ද්‍රව වල සාමාන්‍ය මට්ටමේ ඝන වලට වඩා අවකාශයක් තියෙනවා. හරිද? ඝන වලට වඩා වැඩි අවකාශයක් තියෙනවා. ඒතර කවුරු හරි කියන්න බලන්න මොකේ අසන්තත ස්වභාවය වැඩි? ඝන හා ද්‍රව වලේ මොකේ අසන්තත ස්වභාවය වැඩි? ද්‍රවවල හරියට හරි. හරිද? එතකොට දැන් අපි දැන් පරීක්ෂණය කරන්න තියෙන්නේ මෙහෙමයි. හරිද? බීකරයක් තියෙනවා. දැන් ඔය විද්‍යාගාර තියෙනවා ඔය පරිමාණ ගන්න. මෙන්න මේ වගේ අපි විනිවිද පේන විදුරු මේකක් වගේ එකක් තියෙනවා. හරිද? විදුරයක්. මේකේ පරිමාණ ලකුණු කරලා තියෙනවා. හරිද? මේකට දැන් වතුර දැම්මා. හරිද? වතුර දැම්මා. අතකොට දැන් මේක අංශු පාව තියෙනවා. ආකට වඩා ටිකක් අවකාශය තියෙනවා. හරි? ඝන වලට වඩා අවකාශය ටිකක් තියෙනවා. හරි? එතකොට මේකටත් අපි දානවා පොටෑසියම් පර්මැංගනේට්. හරිද? පොටෑසියම් පර්මැංගනේට් කියන්නේ කොන්ඩිස් දානවා. හරිද? කොන්ඩිස් කියන්නේ දම්පාරෙන් දම්පාර දැම්මාම ඝන වලට වඩා වේගයෙන් මේක ඉක්මනට වර්ණවත් වෙනවා. ඝන වලට වඩා වේගයෙන් මේක ඉක්මනට වර්ණවත් වෙනවා. මොකද? ඝන වලට වඩා වේගයෙන් මේක වර්ණවත් වෙන්නේ ඝන වල මේ අංශු වල අවකාශයට වඩා වැඩි අවකාශයක් ද්‍රව වල තියෙනවා. මොකද අපි කතා කරනවා දැන් ඉස්සර ලක්ෂණ ගැන. කොහොමද පොඩි කාලේ ධම්ම වල දන්නවා ඝන වලට වඩා ද්‍රව වල අංශු වල අවකාශය වැඩි කියලා. එතකොට මේ ද්‍රව වල අවකාශය වැඩි හින්දා අර එන තියෙන්නේ අපි කොන්ඩිස් දානවා. දැන් කොන්ඩිස් කොළ පාටින් අදමු දම්බාරයි. හරිද? මම මේක මම ගාව තියෙන මාක වෙනින් අරින්. හරිද? මේවට ඉක්මනට යන්න පුළුවන්. ඉක්මනට ගිහිල්ලා පිරෙනවා. ඉඩ වලට. හරිද? මේකත් අර වගේමයි. එක පරිමාවක් තියෙනවා. ඒ පරිමාව පිරුණාට පස්සේ ආයෙ වැටෙන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ ආයෙ පරමත් වෙන්නේ නැහැ. දැන් ඔයාලා ඊගොල්ලෝ දාන කියලා මේ ගොඩාක් වැඩි නම් පාඩ වෙන්නේ නැහැ. එක මට්ටමක් තියෙනවා. එතනින් පස්සේ ඒක ඒ අවකාශයට ඒක නැති වෙනවා. ඊට පස්සේ ඉතින් මේ ඒ පාඩ වෙන්නේ නැහැ. හරිද? එතකොට අපි කතා කරා මේ මොකද ද්‍රව වල ඉන්න අසන්තත ස්වභාවය ගැන. ඝන වලට වඩා මේ අංශු වල අවකාශය වැඩි. එතකොට ඝන වලට වඩා අසන්තත ස්වභාවයෙන් වැඩි. අංශු වල අවකාශය වැඩි නිසා කොන්ඩිස් පොටෑසියම් පර්මැංගනේට් මේ අංශු වලින් ගිහිල්ලා ඉක්මනින් වර්ණවත් වෙනවා. හරිද? ඉක්මනින් වර්ණවත් වෙනවා. ඒක තේරුම් ගත්ත කියලා. හරිද? තේරුණා නේද? කවුරු කතා කරන්නේ? අපි මෙහෙම වායු පදාර්ථ වල අසන්තත ස්වභාවය ගැන කතා කරමු නේ. නැත්තම් ආයේ යන්නේ කියම් දෙකම එකට ලියමු. හරිද? දැන් අපි කතා කරා ඝනයි ද්‍රවයි ඉවරයි. ඒක තා භෞතික අවස්ථාවල වායු විතරයි තියෙන්නේ. හරිද? ඒතර වායු වල භෞතික අවස්ථාවල අපි පාවිච්චි කරන්නේ වායු සරා දෙකක්. හරිද? ඒතර වායු සරාවයි බීකරයි මොකක්ද මේක වායු සරාවයි පරීක්ෂණාලය පටලව ගන්න එපා. හරිද? දැන් පරීක්ෂණාලයේ තියෙන්නේ මෙන්න මේ වගේ එකක්. මෙන්න මේ වගේ චෝටි. හරිද? ගොඩක් නෑ මේවා රත් කරන්න පුළුවන් විදුර වලින් හදලා තියෙන මේවා. හරිද? පරීක්ෂණාලය කියන්නේ සාමාන්‍ය සිහින් මේ දිගටිය. හරිද? ඒතර වායු සරාව සාමාන්‍ය එහෙම හිටවන්න පුළුවන් වායු සරාව. හරිද? හරියට ඇඳෙන්නේ නැහැ වගේ අදින්. හරිද? වයිට් බෝඩ් එක මම උන්නේ. හරිද? පරීක්ෂණාලය එහෙම අතින් අල්ලන් ඉන්න ඕනේ. ඒතර වායු සරාව මේ වගේ ආධාරකයක් මත තියන්න පුළුවන්. ඒ කියන්නේ මේ වගේ තැනක තියන්න පුළුවන්. හරිද? එතකොට වායු මොකද්ද මේ වායු වල අසන්තත ස්වභාවය කියන්නේ මේ ස්වභාවය සඳහා පරීක්ෂණය කරන්න අපි ගන්නේ වායු සරා දෙකක්. හරිද? වායු සරා දෙකක්. ඉතින් වායු සරා දෙකක් අරගෙන හරිද? දැන් මේ වායු සරා දෙක ගත්තට පස්සේ දැන් මෙහෙම තිබ්බා. දැන් මේක මේසෙ තියලා තියෙනවා. හරි විද්‍යාකාර මේසෙ මේක තිබ්බා. පොඩ්ඩක් කියන්න. හරිද? විද්‍යාකාර මේසෙ මේක තිබ්බා. හරිද? එතකොට මේක මොකක් හරි වායුවකින් පුරවලා දෙනවා. මොකක් හරි වායුවක්. හරිද? මොකක් හරි වායුවක් තියලා මේක වර්ණ ගන්න ඕනේ. නැත්නම් අපිට මේ උඩට මේ ආංශු ගමන් කරන වෙන්නේ නැහැ නේ. ඒ නිසා මෙන්න මේ යට තියෙන වායු සරාවේ ගන්න වායුව වර්ණ ගන්නන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඒක උඩින් මේ මේකට තුන් දෙනෙක් ඕනේ. හරිද? නැත්නම් මේක
යනවනේ. එතකොට මේ කට වැහෙන විදියට තව උඩින් මේ වායු සරාවක් තියෙනවා. හරිද? උඩින් මේ වායු සරාව තිබ්බට පස්සේ හරිද? දැන් මේ අපි මේක වහගෙන ඉන්නේ. මේක තියන්න කලින් හරිද? මේකට කාබන් ඩයොක්සයිඩ් වායුව හරි මොකක් හරි වායුව දැන් ඔයාලා පොතේ ගන්න දෙන්නේ කාබන් ඩයොක්සයිඩ් වායුවනේ. හරිද? කාබන් ඩයොක්සයිඩ් වායුව ගත්තාම කාබන් ඩයොක්සයිඩ් වායුව වලට පේන්නේ නැහැ නේ. පාටක් නැහැ නේ. ඒ පාටක් තියෙනවනම් ඉතින් මේ අපි හුස්ම ගන්න ඉතින් පේන්න බෑ එළියට එනවා. හරිද? එතකොට මේක මොකක් හරි මේකෙන් වර ගන්නවා. හරිද? අඳුන් කූරක් වගේ එකක් දාලා වර ගන්නවා. හරිද? මේක දැන් අතින් නෙමෙයි මොකක් හරි විද්‍යාගාරදී මොකක් හරි එකකින් වහගෙන ඉන්නේ. හරිද? වහගෙන හිටියට පස්සේ ඒක අයින් කරනවත් එක්කම මෙන්න මේක තියෙනවා. හරිද? අනිත් වායු සරාව තියෙනවා. හරිද? අනිත් වායු සරාව තිබ්බට පස්සේ දැන් ඔයාලට පේන්නේ පාට මේක විතරනේ පාට කරේ අපි. මේක වායු සරාව තිබ්බ ගමන් ටක් ගාලා මේ අංශ වලට මේ අංශ ගිහලා පේනවා. හරිද? එතකොට මේකේ ඝන සහ ද්‍රව වායු අවස්ථා දෙකටම වඩා අවකාශය වැඩි. හරිද? ගොඩක් අවකාශය තියෙනවා. හරිද? ගොඩක් අවකාශය තියෙනවා. එතකොට අසන්තර ස්වභාවය වැඩි, ගමන් කරන වේගය වැඩි. අන්න ඒකින්ද තමයි දැන් අපි ටෙන්ටක් එකම ගහපුවම මුළු කාමරේටම සෝම වෙනවනේ. අන්න ඒක තමයි වායු මේ අංශු ගමන් කරන අංශු වල අවකාශය වැඩි. එතකොට අංශු අතර ඉඩ වැඩි. ටක් ගාලා අංශු ගිහලා පිරෙනවා. ඒකින්ද තමයි ඔය දැන් මොකක් හරි ගන්ධයක් එනකොට ගන්ධ සුවඳ කියන දෙකම අපි හඳුන්වන විද්‍යාවේදී ගන්ධයක් කියන්නේ. ගන්ධයක් එනකොට ටක් ගාලා ඒක දැනෙන්න හේතුව තමයි මේ අසන්තර ස්වභාවය වැඩි. එතකොට අවකාශ අතර මේ අංශු අතර අවකාශය වැඩිනේ. එතකොට ටක් ගාලා ගිහලා පිරෙනවා. අන්න ඒක තමයි හේතුව. හරිද? එතකොට දැන් අපි ද්‍රවයි වායු දෙකම ලියාගමු. අයියේ මේ වායුවට නයිට්‍රජන් ඩයොක්සයිඩ් ගන්න පුළුවන්ද? නයිට්‍රජන් ඩයොක්සයිඩ් ගන්න පුළුවන්නේ. ඔව්ද ඕන වායුව ගන්න පුළුවන්. හැබැයි මේ ගන්නවනම් මෙහෙමයි යන්නේ. දැන් මේ සාමාන්‍ය වායු ගෝල වාතය තියෙනවනේ. සාමාන්‍ය වායු ගෝල වාතයට වඩා ඝනත්වයෙන් වැඩි එකක් ගන්නවා. මොකද ඔක්සිජන් සහ හයිඩ්‍රජන් ගත්තා කියලා මෙන්න මේක මේව ගොඩක් උඩට යන්නේ නැහැ. මොකද අපිට ගොඩක් ලොකුවට නිරීක්ෂණය කරන්න බෑ. මොකද සාමාන්‍ය වායු වලට වඩා මේක වැඩිනේ. මොකද අඩුයි ඝනත්වය අඩුයිනේ. එතකොට මේක උඩට යන ප්‍රමාණය අඩුයි. හරිද? ඒක නිසා තමයි අපි මේ සාමාන්‍ය වායු වලට වඩා ඝනත්වයෙන් වැඩි වායුවක් භාවිත කරන්නේ. ඒකට කාබන් ඩයොක්සයිඩ් කියන්නේ සාමාන්‍ය වායු වලට වඩා ඝනත්වයෙන් වැඩි වායුවක්. හරිද? ඒ ඝනත්ව ගැන වායු ඝනත්ව ගැන වලට තියෙන ඕඩල් වලට. හරිද? ඒකට හයිඩ්‍රජන් සහ ඔක්සිජන් ගන්නත් අපි එන්නේ හින්දා. කාබන් ඩයොක්සයිඩ් වල මේ ඝනත්වය වැඩි හින්දා ටක් ගාලා උඩට යන්න බලනවා. හරිද? ටක් ගාලා උඩ යන්නේ ඒ බලන හින්දා තමයි මේ පරීක්ෂණය නිරීක්ෂණය බලන ලේසි. ටක් ගාලා උඩ යනත් එක්කම අර හඳුන් කෝර අංශුවේ දෙකම වර්ණය දෙකම පේනවා. අන්න ඒකයි කාබන් ඩයොක්සයිඩ් පාවිච්චි කරන හේතුව. හරි? හරිද? දැන් ලියාගමු වායු නෑ. අපි ද්‍රව ලියාගත්ත නෑනේ. ද්‍රව පදාර්ථ වල අසන්තත ස්වභාවය. හරි? මාතෘකාව. ද්‍රව පදාර්ථ වල අසන්තත ස්වභාවය. ද්‍රව පදාර්ථ වල අසන්තත ස්වභාවය. අරකට මේ සාමාන්‍ය වායු වලට ඝනත්වය වැඩි ඕනම වායුවක් පාවිච්චි කරන්න පුළුවන්. හරිද? ලේසියෙන්ම හදා ගන්න පුළුවන් ඉතින් කාබන් ඩයොක්සයිඩ් වායුව. හරිද? ඒ කියන්නේ සුළු පොඩි පරීක්ෂණයක් කරපු ගමන් අපිට කාබන් ඩයොක්සයිඩ් වායුව හදා ගන්න ලේසි. නැත්තම් අර පොතේ තියෙන නයිට්‍රජන් ඩයොක්සයිඩ් තමයි. හරිද? නයිට්‍රජන් ඩයොක්සයිඩ් ඒ දෙක මිශ්‍ර කරලා ගන්න එපා. නයිට්‍රජන් සහ ඔක්සයිඩ්. හරිද? එතකොට මේ කාබන් ඩයොක්සයිඩ් වායුව අපිට වෙන් කරගන්න ලේසි. පරීක්ෂණ යනත් වලට දෙන ඕනෙල් වලට. අන්න ඒකින්ද මම කාබන් ඩයොක්සයිඩ් ගමු කිව්වේ. හරිද? ද්‍රව පදාර්ථ වල අසන්තත ස්වභාවය. ඒකෙත් මේ අවශ්‍ය ද්‍රව්‍ය ක්‍රමයේ ඔයාලා ලියා ගන්න පුතින් බලන්න. මම නිරීක්ෂණ නිගමනය විතරයි දෙන්නේ. මේ නිරීක්ෂණ නිගමන වල අහන්න පුළුවන් ඔයාලට විභාගයට. හරිද? දැන් මේ පරීක්ෂණ ලියන්න කිව්වොත් එහෙනම් මොකද ද්‍රව පදාර්ථ වල අසන්තත ස්වභාවය පරීක්ෂණ ලියන්න වෙනවා. දැන් පරීක්ෂණ ලියලා දැන් පළවෙනි කොටසේ ප්‍රශ්නේ තියෙන්නේ අස මේ පරීක්ෂණ ලියන්න අවශ්‍ය ද්‍රව්‍ය ක්‍රමය කියලා ලියලා පියවර යටතේ ඔයාලා ලියන මේ අවශ්‍ය ද්‍රව්‍ය ක්‍රමය එහෙම ලියලා පරීක්ෂණ ලියනවා. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ අහනවා මේන් ලැබෙන නිරීක්ෂණය කුමක්ද කියලා. ඊට පස්සේ ඒකෙන් ලැබෙන නිගමනය කුමක්ද කියලා ඒක ප්‍රශ්නේ අහන්න පුළුවන්. අන්න එහෙම අහන්න පුළුවන් හින්දා තමයි නිරීක්ෂණය සහ නිගමනය දෙන්නේ. එතකොට මේක කොහොම දිගටම යන්න ඕන නේද? කියන්නේ ඔය ලෙවල් වලටත් ඔයාලා පරීක්ෂණ ලියන්න කියලා කිව්වහම
නිරීක්ෂණ සහ නිගමන කියන දෙකම ලියන්න ඕනේ. ඒ කියන්නේ ඒකේ අහන්නේ නැහැ ඔයාලා. නිරීක්ෂණ සහ නිගමන කියන්නේ නිරීක්ෂණ අහනවා. ඒක අනිවාර්යෙන් මේ ප්‍රශ්නේ අහනවා. නිරීක්ෂණ සහ නිගමන කියන ප්‍රශ්නේ පරීක්ෂා ලියන්න කිව්වට පස්සේ ප්‍රශ්නෙන් අනිවාර්යෙන් අහනවා. හරිද? අන්න ඒක තමයි මම නිරීක්ෂණ සහ නිගමන දෙන්නේ. ඒවා මතක තියාගන්න ලේසි. හරිද? ලියා ගන්න අවශ්‍යතාවයට ක්‍රමයට ඒවාලා තියාගන්න. රූල් 9ක් විතර රූල් 10ක් විතර තියාගන්නකො මේකේ. රූල් 10ක් විතර තියාගන්න මේ CR පොතකින්. රූල් 10ක් තියාගන්න CR පොතකින්. අනිත් පොතකින් රූල් 5ක් විතර තියාගන්න. නිරීක්ෂණ කියලා ලියා ගන්නවා. නිරීක්ෂණ කියලා ලියා ගන්න. නිරීක්ෂණ කියලා ලියා ගන්න. ජලයේ සහිත බඳුන තුල ජලයේ සහිත බඳුන තුල නිරීක්ෂණ ලියා ගන්න. ජලයේ සහිත බඳුන තුල කොන්ඩිස් කැටයේ වර්ණය ජලයේ සහිත බඳුන තුල කොන්ඩිස් කැටයේ වර්ණය පැතිරී යයි. හරිද? උඩක් කරලා ලියා ගන්න නිගමනය. මෙයට හේතුව වන්නේ ජල අංශු අතරට ද්‍රව අංශු ගමන් කිරීම නිසාය. ද්‍රවාංශු කිය මේ අර අපි දාන වර්ණකය. ඒකට තෝරන වර්ණයක් පාවිච්චි කරන්න පුළුවන්. විද්‍යාගාරයෙන් තියෙන්නේ කොන්ඩිස් පොටාසියම් ප්‍රමාණය. ඒක පොදුවේ ගන්නේ. හරි ද්‍රවාංශු ගමන් කිරීම නිසාය. හරි මෙසේ වන්නේ ඒකම ලියගන්න. මෙසේ වන්නේ ද්‍රව පදාර්ථ මෙන්ම ඝන පදාර්ථ අංශුමය ලෙස පැවතීමයි. ඒ වාක්‍ය වැරදි නැද්ද අයියේ? ඇයි මෙයට හේතුව වන්නේ ජලාංශු අතරට මෙසේ වන්නේ ද්‍රව පදාර්ථ මෙන්ම ඝන පදාර්ථ කියලාද කිව්වේ? ඔව් මෙසේ වන්නේ ද්‍රව පදාර්ථ මෙන්ම ඝන පදාර්ථද අංශුමය ලෙස පැවතීම. ඒ කියන්නේ අපි සමාන කරනවා අර අපි කලින් පරීක්ෂණය කරේ. අනේ ඒකයි මේකයි දෙකම ඔප්පු කරලා මේකේ නිගමනය ලියන්න තියෙන්නේ. හරිද?
මෙසේ වන්නේ ද්‍රව පදාර්ථ මෙන්ම ඝන පදාර්ථ අයියේ ඒක මාරු වෙන්න ඕනේ නැද්ද? මොකද්ද? ඒක නයි ඒක මාරු වෙන්න ඕනි. ඇයි? මොකද්ද මාරු වෙන්නේ? ඔය ද්‍රව ගැන කියන්නේ. ආ? ඔය ද්‍රව ගැන නිගමනයනේ කියන්නේ. ඔයාලා කියන්නේ මෙසේ වන්නේ ඝන පදාර්ථයෙන්ම ද්‍රව පදාර්ථ අංශු මෙසේ පැවැත්වීම නිසා කියලා කියන්න ඕනේ කියලාද? ඔව්. ඒක ඉතින් අවුලක් නැහැ ඉතින් දෙකම අපි ඉතින් දෙකම එක ගැනනේ කියන්නේ. ඉතින් මේක හරිද? ද්‍රවයි ඝනයි දෙකම අංශුමය කියලානේ කියන්නේ. එතකොට ඉතින් ඕක දෙපැත්ත ලියාගත්තොත් එක පැත්ත ලියාගත්තොත් දෙකම එකයි. ආයෙත් කැමති ලියා ගන්න. දෙකම මාරු කරලා ලියාගත්තොත් දෙකම එකයි. අපි කියන්නේ ඉතින් මේ දෙකම එක කාණ්ඩයට යනවා කියලානේ. එතකොට ඉතින් කලින් පිටිපස්ස වැඩක් නැහැ ඉතින්. ඒක මේ විභාගය ලියන්න ඕනේ මෙහෙම ලියන්න නේද? ඒ කියන්නේ අපි දැන් මෙතන කතා කරන්නේ ඝනයක කතා කරන කලින් දැන් විභාගයට අහන්න එකක් අහුවොත් එහෙම ලියන්න. මෙසේ වන්නේ ද්‍රව පදාර්ථ අතර අංශුමය මේ මොකද? අවකාශය පැවතීම කියලා. ද්‍රව පදාර්ථ අංශු අතර අවකාශය පැවතීම කියලා. දැන් මෙතන අපේ ලිව්වේ මොකද නිගමනයේ මේ කලින් එකේ අපි ඝන පදාර්ථ ගැන කතා කරන්නේ. ඒකයි මම දෙකම සමාන කරලා නිගමනය දුන්නේ. හරිද? විභාගයට අහුවොත් ලියන්න එකක් වෙන විතරක්. ඝන පදාර්ථ අංශු අතර අවකාශය පැවතීම කියලා. හරි? හරි ලියගත්තද? හරිද? ඊළඟ ලියාගන්න මාතෘකාව වායු පදාර්ථවල අසන්තත ස්වභාවය අසන්තත ස්වභාවය හරි ඒකටත් තියාගන්න රූල් 10ක් විතර අවශ්‍ය ද්‍රව්‍යයට ක්‍රමයට CR පොත ගන්න 10ක් වගේ හරිද CR පොත ගන්න 10ක් අනුකූල එක ලියන්න ඕනේද? මොකද අනුකූල එක ලියන්න ඕනේද? ඔව් ඒක තමයි ලියන්නේ අපි අර පොතේ තියෙන නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායු පුරා අදුන් කූරක් දාලා දාන්න මොකක්ද ගතිය नाइट्रोजन डाइऑक्साइड वायु ගන්න ඉතින් අර හිතිය වර්ණයක් තියෙන්නේ නේද? ඒක කාබන් ඩයොක්සයිඩ් වල කාබන් ඩයොක්සයිඩ් ගන්නවා නම් තමයි මේ අර අඳුන් කූරක් ගහලා වර්ණයක් පෙන්වන්න ඕනේ. හරිද? ඔයාලා ලියාගන්න පොතේ තියෙන එක. හරිද? මම ඒකට අවශ්‍ය ද්‍රව්‍ය ක්‍රමය දෙන්නේ නැහැ. ඔයාලා ලියාගන්න මෙන්න මේ ටික හරිද? මේ ක්‍රමයේ තියෙන පළවෙනි එක වායු සරාවකට මේ තුමු පැහැදිලි නයිට්‍රජන් ඩයොක්සයිඩ් අන්න ඒක විතර ලියාගන්න. හරිද? ඒක විතර ලියාගන්න. එතකොට ඒක විතර ලියාගන්න නේද? ඊට පස්සේ ඒකට අර ඒ දෙකම පරීක්ෂණ දෙකක් තියෙනවා තව එකක්. ඒ දෙකම ඒ තුනෙන්ම කියන්නේ එකම එකනේ. ඒ හින්දා පළවෙනි විතර ලියාගන්න. හරිද? නිරීක්ෂණ ලියාගන්න. නිරීක්ෂණ ලියාගන්න. නිරීක්ෂණ ලියාගන්න. නිරීක්ෂණ ලියාගන්න. දුඹුරු පැහැති नाइट्रोजन डाइऑक्साइड वायु वायु सराव देක තුලම
වායු සරා දෙක තුලම පැතිරී යයි. නිගමනය දාගන්න. නිගමනය ලියාගන්න. නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව නිගමනයට ලියාගන්න. නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව අංශු වලින් සෑදී ඇත. නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව අංශු වලින් සෑදී ඇත. හරිද? ඒකම ලියාගන්න. වාතයේද අංශු වලින් සෑදී ඇති නිසා අංශු වලින් සෑදී ඇති නිසා දුඹුරු පැහැය වාතය තුල පැතිරී යයි. හරිද? වාතය තුල පැතිරී යයි. දැන් ඔයාලට විභාගයට දෙනවා මෙන්න මෙහෙම. හරිද? හඳුන් කූරක් දැල්නවා. හරිද? විභාගයේ දෙන්න ප්‍රශ්නයක් හඳුන් කූරක් දැල්නවා. හඳුන් කූරක් ඇඳලා තියෙනවා. මේ හඳුන් කූරේ සුවඳ කාමරේ පුරාම යනවා. හරිද? හඳුන් කූරේ සුවඳ කාමරේ පුරාම යනවා. ඒකට හේතුව කුමක්ද කියලා පහදන්න කියනවා. හරිද? එතකොට මොකක්ද ලියන්නේ? හඳුන් කූරේ අර සුවඳ හරිද? හඳුන් කූරේ සුවඳ අංශු වලින් සෑදී ඇති නිසා. හරිද? හඳුන් කූරේ සුවඳයි හඳුන් කූරු තුන. හරිද? හඳුන් කූරු තුනනේ යන්නේ. හඳුන් කූරු තුන අංශු වලින් සෑදී ඇති නිසා වාතයේ අංශු වලින් සෑදී ඇති නිසා. හරිද? වාතයේ අංශු වලින් සෑදී ඇති නිසා හඳුන් කූරු තුන වාතය අතරින් ගමන් කරයි. වාතය අතරට ගමන් කරයි. හරිද? ඒක අවස්ථාවම වෙනස් වෙනවා. ඒකට අහන්න පුළුවන් සෝද විලවුන් ගැන. එතකොට සෝද විලවුන් අංශු වලින් සෑදී ඇති නිසා වාතය අංශු වලින් සෑදී ඇති නිසා සෝද විලවුන් අංශු වාත අංශු වලට ගමන් කරයි. හරිද? ඒක අර අවස්ථාවම ලියන්න ඕන. හරිද? මම දැන් ලියුවේ මේ නයිට්‍රජන් ඩයොක්සයිඩ් ගැන. එතකොට අර විභාගයට දෙන අවස්ථාවම බලලා ලියන්න ඕනේ. හරිද? ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන පදාර්ථයේ අංශු ස්වභාවය ඝනද්‍රව වායු වල ස්වභාවය යන ඝනද්‍රව වායු ස්වභාවය. දැන් මේ අපි කතා කරන්නේ පදාර්ථයේ භෞතික අවස්ථා තුනක් තියෙනවා කියලා. පළවෙනි එක කිව්වා අපි ඝන කියලා. හරිද? ඊට දෙවෙනි එක ද්‍රව සහ වායු කියලා. හරිද? දැන් ඝනද්‍රව වායු කියන එක දැන් අපි වස්තුවක් දැන් එකම පරිමාවක් ගන්නවා කියලා හිතන්නකො. ඝන වලටත් ගන්නවා එක පරිමාවක්, ද්‍රව වලටත් ගන්න එකම පරිමාවක්, වායු වලටත් ගන්න එකම පරිමාවක්. හරිද? අපි දැන් එකම පරිමාවක් ගන්න හින්දා එකම සයිස් එක වගේ අරගන්නවා. හරිද? එකම සයිස් එකට මේ තුනම අරගන්නවා. හරිද?
දැන් මේ තුනම ඇඳගත්තට පස්සේ දැන් අපි භෞතික අවස්ථා ගැන ගුණන කතා කරනවා. ඒතර ගුණ කතා කරද්දී මේ තුන එකිනෙකට සාපේක්ෂව කතා කරනවා. හරිද? දැන් මුලින්ම ඝන වලට ගත්තාම හරිද? දැන් ඝන වල අංශු තියෙනවා එහෙම. මම පොඩි කොටසක් අදින්නම් ඈ. ඔක්කොම දෙන්නේ එලා යනවා. හරිද? දැන් ඝන වල අංශු කොහොමද තියෙන්නේ? ඝන වල අංශු ක්‍රමවත් රටාවක් තියෙනවා. හරිද? ක්‍රමවත් රටාවක් තියෙනවා කියන්නේ හරි කෙලින්මයි කියන්නේ හරි රටාවක් තියෙනවා. දැනින් එහෙම නෑ. ඒ කියන්නේ වැඩ පිළිවෙලයි වගේ ක්‍රමවත් රටාවක් තියෙනවා. හැබැයි ක්‍රමවත් රටාවක් තිබ්බත් මේ අංශු අතර අවකාශය තියෙනවා කියලා අපි කතා කරන්නේ. ක්‍රමවත් රටාවක් තිබ්බත් මේ අතර අවකාශය තියෙනවා නේද? කියන්නේ ඝන වුණත් කොච්චර තද වෙලා තිබ්බත් මේ අතර අවකාශයක් තියෙනවා. අපි ඒකනේ අර අසන්ත ස්වභාවයෙන් හදාගන්නේ. හරිද? ක්‍රමවත් රටාවක් තියෙනවා. ඒක ද්‍රව ගැන අපි මොකද කතා කරන්නේ? හරිද? ද්‍රව ගැන මොකද කතා කරන්නේ? අංශු දැන් අපි දැන් ගත්ත එකම පරිමාවක්. ඒතර එකම පරිමාවක් කියන්නේ දැන් හිතන්න මේ ඔක්කොගෙම පරිමාව 50 කියන හරිද? එතකොට දැන් මේකට දැන් මේකේ අංශු තියෙනවා. මේකෙත් අංශු තියෙනවා. මේකෙත් අංශු තියෙනවා. මේකේ අංශු වල ස්වභාවය ක්‍රමවත් රටාවක් පවතිනවා. හරිද? හැබැයි මේ අපි කතා කරන්නේ මේකේ පරිමාව 50යි කියලා. මේකෙත් පරිමාව 50යි කියලා. හැබැයි මේ පරිමාවේ 50 ඝනවල අංශු වල නිශ්චිත සැකස්මක් නැහැ. හරිද? නිශ්චිත සැකස්මක් නැහැ. ඒ කියන්නේ මේ වගේ ක්‍රමවත් රටාවක් නැහැ. හැබැයි අංශු මීට වඩා චුට්ටක් ඉහිල් වෙලා සාමාන්‍යයෙන් වායු වලට වඩා ළඟින් තියෙනවා. ඒ කියන්නේ ක්‍රමවත් රටාවක් නැහැ. හැබැයි වායු වලට වඩා සාමාන්‍ය තරමින් රටාවක් කියන පේන රටාවක් නැති වුණාට සාමාන්‍යයෙන් ළඟින් තියෙනවා. හරිද? දැන් මේකේ හැම පේලියට අංශු තියෙනවා. හරිද? මේකේ හැම ක්‍රමවත් රටාවක් පෙන්වන්නේ නැහැ. එතකොට වායු වල කතා කරන්නේ කොහොමද? වායු වල අංශු ගත්තාම කෙලින්ම අක්‍රම. ඒ කියන්නේ වායු වල අංශු වල රටාවක් කියලා එකක් ඇත්තෙම නැහැ. අවකාශයේ ගොඩක් වැඩි. ඒ හින්දා අසන්තුලිත ස්වභාවය වැඩි. හරිද? මේකට සාපේක්ෂව මේකේ අක්‍රමවත් රටාවක් තියෙනවා. හරිද? මේකේ අක්‍රමවත් රටාවක් තියෙනවා. මේකේ රටාවක් කොහෙද ඇත්තෙම නැහැ. හරිද? මේකේ රටාවක් ඇත්තෙම නැහැ. ඒ කියන්නේ ඊට වඩා පොඩ්ඩක් ළඟින් තියෙනවා කියලා වල පේනවනේ. හරිද? මේක අතර අවකාශයේ ක්‍රමවත් රටාවක් නැහැ. මේක ක්‍රමවත් රටාවක් තියෙනවා. මේක ක්‍රමවත් රටාවක් ඇත්තෙම නැහැ. හරිද? ඊට පස්සේ දෙවෙනි එකත් එකට ගියට පස්සේ හරිද? අංශු වල ඇසිරීම. හරිද? අංශු වල කියන්නේ පිළිටීම. හරිද? අංශු වල එක තදින් තියෙන. හරිද? ඒ කියන්නේ එකට එක ගැටිලා නිකන් පැක් වෙලා තියෙන. හරිද? පැක් වෙලා තියෙන්නේ. හැබැයි ඒ ඉඳ තියෙනවා. හරිද? පැක් වෙලා තියෙන්නේ. ඝන වලට සාපේක්ෂව ද්‍රව වල අංශු වල මේ හිර වෙච්ච ගතිය අඩුයි. හරිද? හිර වෙච්ච ගතිය අඩුයි. ඒ කියන්නේ දැන් මෙහෙම අත් දෙක තියෙනවා නම් හරිද? මේ තරම් වගේ ප්‍රමාණයක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අතේ දුර හිට ගන්න කියන්නේ අන්න ඒ වගේ ප්‍රමාණයක් වගේ හිටිනවා කියලා හිතාගන්න සාමාන්‍යයි. හරිද? හැබැයි වායු වල එහෙම ද්‍රව වලට සාපේක්ෂව ගොඩක් යටින් තියෙනවා. ඒතකොට ඝන වලට සාපේක්ෂව කොහොමද ගොඩක් යටින් තියෙනවනේ? ඒතකොට අංශු වල ඇසිරීම කොහොමද තියෙන්නේ? මේක එකට ළඟට තියෙනවා. ඝන වලට සාපේක්ෂව තරමක් ඈතින් තියෙනවා. වායු වල ද්‍රව වලට සාපේක්ෂව අංශු වල මේ මොකද්ද පිළිටීම ගොඩක් ඈතින් තියෙන්නේ. හරිද? ඒතකොට තුන්වෙනි කොට ගත්තාම අංශු වල කම්පණය වීම. හරිද? දැන් මේවා දැන් කියවනේ මෙහෙම එකට ගැටලා තියෙන කියලා. දැන් එකට කොහොම එකට ගහලා තියෙන්නේ. හරිද? එතකොට නිදහස් චලනය වෙන්න බෑනේ. නිදහස් චලනය වෙන්න බෑ. ඒ හින්දා ඉන්න තැනම කම්පණය වෙනවා. නේද? ඒ කියන්නේ දැන් ඔයාලා යකඩයකට ගැහුවාම යකඩේ මෙහෙම නැමිලා හෙලිලා නවතින්නේ නැහැ. අන්න ඒක තමයි අපි කතා කරේ. දැන් එකට එක යකඩ අංශු මෙන්න මෙහෙම යකඩ අංශු මෙහෙම එකට එක තියෙනවා. ඉන්න තැන් වලම ඉඳන් කම්පණය වෙනවා. හැබැයි කම්පණයදී ඇහැට පේන්නේ නැහැ. ඉන්න තැන් වල ඉඳන් කම්පණය පේනවා. හරිද? හැබැයි ද්‍රව වල හරිද? ද්‍රව වලට තරණය වෙන යම් තාක් ඉඩක් තියෙනවනේ. යම් තාක් ඉඩක් තියෙනවා ද්‍රව වලට තරණය වෙන්න. හරිද? ඒසා ද්‍රව වල තියෙන අංශු වලට චලනය වෙන්න පුළුවන් එයාලටම. හරිද? කියන්නේ එයාලට තැන් වලට කියලා චලනය වෙන්න පුළුවන්. දැන් අපි මේ වතුරකට කම්පනයක් කරාම ඒක හැමතැනම ගිහිල්ලා කියන්නේ එහාට ගිහිල්ලා කම්පන වෙනවනේ. හැබැයි ඝනයකට ගියොත් කොහමද? ඝන එහෙම්ම දිනනවා. කම්පණය වෙන එකම තැන ඉඳලා. ඒ කියන්නේ මේ අංශු කොහෙවත් යන්නේ නැහැ. එකම තැනගෙන එක කට්ටිය එකටම ඉඳගෙන කොහොම කම්පණය වෙනවා. හරිද? ද්‍රව වල අංශු ඈතින් තියෙන්නේ
ඒ හින්දා එයාලට අංශු වශයෙන් තනියම චලනය වෙන්න පුළුවන්. හරිද? වායු ගණනක ඉතින් වායු කියන්නේ ද්‍රවයටත් වඩා මේ අංශු ඇති ඉතින් එතකොට එයාලට ඕන තරම් නිදහස් චලන දක්වනවා. ඒ කියන්නේ එයාලා මේ තරම් මේකට වැඩි නිදහස් චලන දක්වනවා. හරිද? එතකොට හතරවෙනි කාරණේ ගන්න තියෙන්නේ. හරිද? අපි කතා කරමු මුලින්ම. හරිද? අංශෝත්තර අවකාශයේ ඉඩ ප්‍රමාණය අල්පයි. හරිද? ඉඩ ප්‍රමාණය අල්පයි. හරිද? අංශෝත්තර ඉඩ ප්‍රමාණය නැහැ කියන්න බෑ. මොකද අපි අසංතත කියන කරුණේ කතා කරන්නේ. එතකොට ඒ ඉඩ ප්‍රමාණය නැහැ කියන බෑ. අංශෝත්තර ඉඩ ප්‍රමාණය අල්පයි. හරිද? එතකොට ද්‍රවතර ඉඩ ප්‍රමාණය යම් තාක් ප්‍රමාණයක් පවතිනවා. යම් තාක් ප්‍රමාණයක් පවතිනවා. ඒ අපි කතා කරේ ඝන වලට වඩා ද්‍රව වල අසන්තුලිත ස්වභාවය වැඩි කියලා. ඒ කියන්නේ අවකාශය වැඩිනේ. අවකාශය වැඩි කියන්නේ අංශෝත්තර අවකාශයක් පවතිනවා කියලා. හරිද? එතකොට වායු වල අංශවල අවකාශයේ විශාල ප්‍රමාණයක් පවතිනවා. හරිද? අංශවල අවකාශයේ විශාල ප්‍රමාණයක් පවතිනවා. දැන් අපි ලියාගමු. හරිද? මේක නිකන් මේක කරාය ගන්න. හරිද? දන්නවද දැන් 100ක් පොතක් නම් එහෙම කෙලින්ම ගහන්න පුළුවන්. පොඩි පොතක් මෙහෙම පැත්තට හරව ගන්න. ඒ කියන්නේ මේ පැත්තට හරිද? මේ පැත්තට හරවගෙන මේ පැත්තට හරවලා ලියා ගන්න. හරිද? යතර ලියා ගන්න. භෞතික ස්වභාවය අනුව භෞතික ස්වභාවය අනුව පදාර්ථ හරි මෙතන ලියා ගන්න භෞතික ස්වභාවය අනුව පදාර්ථ කියලා. මෙන්න මේ වගේ ලියා ගන්න. හරිද? ඉතින් අර වගුවකට භෞතික ස්වභාවය අනුව භෞතික ස්වභාවය අනුව පදාර්ථ. හරිද? ඒ එච්චර හරිද? භෞතික ස්වභාවය අනුව පදාර්ථ ඝන ද්‍රව වායු කියලා අර මම කිව්වේ පොඩි පොත ගන්න හරහා ලියලා මේ ටික ලියන්න ඉඳ තියා ගන්න. හරිද? පොඩ්ඩක් සාමාන්‍ය ඒ අකුරු වලට පොඩ්ඩක් පොඩි කරලා ලියා ගන්න. එතකොට ලියා ගන්න ලේසි. හරිද? මෙන්න මේ වගේ අංශු මේ සැකස්මත් අර ගන්නකො. මේ වගේ තුනකට ගහලා මේ අතර ලියන්න ඉඳ තියාගන්න. හරිද? මේ අතර ලියන්න ඉඳ තියාගන්න. හරිද? ඔයාලට හිතන දුන්නද? භෞතික ස්වභාවය අනුව පදාර්ථ. මේකට උඩින් භෞතික ස්වභාවය අනුව පදාර්ථ කියලා ඝන ද්‍රව වායු තුනට බෙදෙනවා. හරිද? ඝන ද්‍රව වායු තුනට බෙදලා මෙන්න මේ වගේ අඳ ගන්න. හරිද? මේවා සම්පූර්ණයෙන්ම අඳ ගන්න. මේවත් මෙහෙම සම්පූර්ණයෙන් අඳ ගන්න. හරිද? මේක. හරිද? අදලා මට මෙසේජ් එකක් දාන්න ටක් ගාලා අඳ ගන්න. අයේ බෝඩ් එක ලියලා මදිනේ. පේන්නේ නැද්ද? වැස්සත් එක්ක මල්ලි කනෙක්ෂන් ආවලු. බුදු වෙලා වගේ වෙන්නේ. උලක් නෑ මම කියවනේ මේ භෞතික ස්වභාවය අනුව පදාර්ථ කියලා ලිව්වා. හරිද? කොටස් තුනකට බෙදුවා. ඝන ද්‍රව වායු කියලා. ඊට පස්සේ අර මේ අපි යන්නේ දැන් අර කොටු තුනක් එකම සයිස් කොටු තුනක් හදලා ඒකේ අර අංශ සැකස්ම අදින්න. ඝන වල එක ළඟට පේලියට ක්‍රමවත් අදින්න. ද්‍රව වල සාමාන්‍යයෙන් ඝන වලට වඩා චුට්ටක් ඉඳ තියලා අදින්න. වායු වල ඈතින් අදින්න. හරි? ටග් ගාලා අදගන්න. ටග් ගාලා අදගන්න මට මෙසේජ් එකක් දාන්න මේ chat එකට. අදගෙන ඉවරද? ඕ අයියේ. හරි එහෙනම්. නියමයි ඈ. එහෙනම් ලියාගම මේ ලක්ෂණ ලියාගන්න. අනුර ලියාගන්න මේ තර ලකුණු දාලා එක යටින් යටට ලියාගන්න. හරිද? ලියාගන්න. ගණ යටතේ චුට්ටක් ඉන්නවද?
हम दफ्तर जाके ना पैगा दे हरने हरने काले गाने යටතේ තල්ල වුණක් හරි ඩොට් එකක් හරි මේ ලියාගන්න ලියන්න ගානේ යටතේ හරි ගානේ යටතේ ලියාගන්න අංශු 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 ක්‍රමවත් රටාවක් ඇත අංශු ක්‍රමවත් රටාවක් ඇත අංශු ක්‍රමවත් රටාවක් ඇත අංශු ක්‍රමවත් රටාවක් ඇත හරිද හරිනේ අංශු ක්‍රමවත් රටාවක් ඇත ඊට පස්සේ ද්‍රවයකින් ලියන්න ද්‍රවයකින් සරලවම දාලා ලියගන්න अंशु अतर द्रव्य ලියාගන්න अंशु अतर अंशु अतर अंशु अतर ක්‍රමවත් රටාවක් නැත अंशु अतर ක්‍රමවත් රටාවක් නැත ක්‍රමවත් රටාවක් නැත හරිද अंशु අතර ක්‍රමවත් රටාවක් නැත හරිද වායුවට තර ලකුණක් දාලා ලියා ගන්න अंशु ඇසිරීම अंशु ඇසිරීම अंशु ඇසිරීම अंशु ඇසිරීම අක්‍රමවත්ය अंशु ඇතිරීම අක්‍රමවත්ය अंशु ඇතිරීම අක්‍රමවත්ය හරි ඊපස්සේ ගණයට දෙවෙනි තර ලකුණ ගණයට දෙවෙනි තර ලකුණ अंशु තදින් अंशु තදින් එකිනෙකට බැදී ඇත अंशु තදින් එකිනෙකට බැදී ඇත अंशु තදින් එකිනෙකට බැඳී ඇත හරි ද්‍රවයට ලියා ගන්න अंशु ළඟින් පිහිටියද अंशु ළඟින් පිහිටියද अंशु ළඟින් පිහිටියද ඝණයක තරම් බැඳීම් නැත अंशु ළඟින් පිහිටියද ඝණයක තරම් බැඳීම් නැත ඝණයක තරම් බැඳීම් නැත ඝණයක තරම් බැඳීම් නැත හරිද වායුවට ලියා ගන්න වායුවට ලියා ගන්න अंशु අතර अंशु අතර अंशु අතර බැඳීම් මිතා දුර්වලය බැඳීම් මිතා දුර්වලය මේකනේ මේ
ගණයක මතක තියාගත්තාම පරු හතර ද්‍රවය වායුයි මතක තියාගන්න පුළුවන් කෙනෙක්. ඒ කියන්නේ මේවා ගණයක මතක තියාගත්තාම මෙන්න මේ ඕක මතක තියාගන්න ඕනේ නැහැ. මේකට සාපේක්ෂව මේක කියන්න පුළුවන්. හරිද? අංශු අතර බැලීම් සහ දුර්වලයි. හරිද? ගණයටදී තුන්වෙනි එක. අංශු පිහිටි ස්ථානවලම කම්පනය වේ. අංශු පිහිටි ස්ථානවලම කම්පනය වේ. හරිද? අංශු පිහිටි ස්ථානවලම කම්පනය වේ. හරිද? අංශු වලට මොකද්ද මේ ද්‍රවයට තියාගන්න තුන්වෙනි ගන්න. අංශු වලට ද්‍රව්‍ය තුල චලනය විය හැකිය. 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 ඊට පස්සේ වායුවට ලියා ගන්න. අංශු නිදහස් චලන දක්වයි. අංශු නිදහස් චලන දක්වයි. අංශු නිදහස් චලන දක්වයි. ඊට පස්සේ හතරවෙනි කරුණ ගණය යටතේ. හරිද? ගණය යටතේ හතරවෙනි කරුණ අංශු අතර ඉඩ ප්‍රමාණය අල්පය. අංශු අතර ඉඩ ප්‍රමාණය අල්පය. අංශු අතර ඉඩ ප්‍රමාණය අල්පය. ද්‍රවයට හතරවෙනි කරුණ ඉතින් ඇති වුණා නේද? පල්ලෙන් බලලා ලියා ගන්න. හරිද? හරි. එනක කමන්නේ. ද්‍රවයටදී අංශු අතර ඉඩ ප්‍රමාණය අඩුය. මේකට සාපේක්ෂව මේක ඉඩ තියෙනවා. හරි. අංශු අතර ඉඩ ප්‍රමාණය අඩුය. හරි. වායුවට ලියා ගන්න. ඊට පස්සේ හතරවෙනි කරුණ වායුවට හතරවෙනි කරුණ ලියා ගන්න. අංශු අතර විශාල ඉඩ ප්‍රමාණයක් ඇත. අංශු අතර විශාල ඉඩ ප්‍රමාණයක් ඇත. හරිද? විශාල ඉඩ ප්‍රමාණයක් ඇත. හරිද? දැන් අපි ඊළඟට යන්නේ මේ දැන් මේ භෞතික අවස්ථාව ගුණ ගැනනේ ලක්ෂණ ගැනනේ. හරිද? දැන් ඔයාලා පාඩම් ඉවර කරලා තියෙන හින්දා ප්‍රශ්නයක් අහන්නද? හරිද? ඝන ද්‍රව සහ වායු කියන අවස්ථා තුනෙන් හරිද? ලේසියෙන්ම සම්පීඩනය කරන්නේ මොන
ඒකද කියන්න කරන්න පුළුවන්. ලේසියෙන්ම සම්පීඩනය කරන්න පුළුවන් මොකද්ද මේ තුනේ? වායු වායු හරි. හරිද? වායු සම්පීඩනය කරන්න ලේසි ඇයි? ඉඩ ප්‍රමාණය අල්ප හින්දා ඈ? අංශු අතර බැඳීම අක්‍රමවත් හින්දා නෑ අංශු අතර විශාල ඉඩ ප්‍රමාණයක් තියෙන හින්දා. හරිද? ඒ කියන්නේ අක්‍රමවත් බවත් හේතු වෙනවා. ප්‍රධාන හේතුව අංශු අතර විශාල ඉඩ ප්‍රමාණයක් තියෙන හින්දා. මොකද දැන් විශාල ඉඩ ප්‍රමාණයක් තිබ්බහම දැන් හිතන්න මේක. හරිද? අංශු අතර විශාල ඉඩ ප්‍රමාණයක් තියෙනකොට දැන් මේවා ගොඩක් ඉඩ තියෙනවනේ. ඒතර අපි බලයක් හදලා මේවා තද කරාම මේක තව පොඩි පරිමාණයකට ගන්න පුළුවන්. හරි. උඩ තද කරලා තියන්න පුළුවන්. මොකද අංශු අතර විශාල ඉඩක් තියෙනවා. සම්පීඩනය කරාම හරිද බලයක් යොදලා සම්පීඩනය කරාම ඒක අතර පරිමාණ අඩු වෙලා අංශු අතර අවකාශය අඩු වෙනවා. දැන් ඕකම තමයි අපි දැන් බීමයක් හැදුවාම ජුස් ගාලා යන්නේ. ඒ කියන්නේ ඒක අර බාහිර බලයක් යොදලා සම්පීඩනය කරලා තියෙන්නේ. ඒක තමයි අර අරපු ගමන් ඒ කියන්නේ ඉර ගන්න තියෙන්නේ. වායුව ගුණය මොකද්ද? අවකාශය ඉඩක් ගන්නවා. අරපු ගමන් ජුස් ගාලා එන්නේ ඒක තමයි. ඒ ඉරලා තියෙන එක නිදහස් වෙනවා. අන්න ඒක තමයි බීමත් එක්ක එළියට එන්නේ. හරිද? ඊළඟ අපි කතා කරන්න තියෙන භෞතික අවස්ථාවල ලක්ෂණ ගැන නේ. ලක්ෂණ ගැන. මේවා නම් මේ ලොකු දේවල් නෙමෙයි අටවසර නෙමෙයි. පහවසරදී කතා කරනවා නේද මේ ඔය හැඩ ගන්න ඒවා හැඩ ගන්නවා පරිමාව. ඒවා මේවා කතා කරනවානේ. හරිද? එතකොට ඝනව හරිද? ඝන වලට දැන් නිශ්චිත හැඩයක් තියෙනවානේ. අපි බාහිර බලයක් විතර මොකද්ද තරලා හරි මේ කුඩු කරලා හරි කරේ නැත්තම් ඒක නිශ්චිත හැඩයක් ගන්නවනේ. හැබැයි ජලය කොහොමද? ජලය කොහොමද? ජලය නිශ්චිත හැඩයක් තියෙනවා. නෑ ජලයයි වායුවයි දෙකම නිශ්චිත හැඩයක් නෑ. අපි දාන්නේ කෝප්පෙටද? අපි දාන්නේ මෙන්න මේ වගේ භාජනයකටද? ඒ හැඩය ගන්නවා. හරිද? මේකටත් දාන්නේ ඒ හැඩය ගන්නවා. හැබැයි අංශු වල සැකස්ම වෙනස්. හැබැයි දැමූ භාජනයේ හැඩය ගන්නවා. දෙකම. හරිද? එතකොට පරිමාව ගැන කතා කරාම කොහමද? ඈ? පරිමාව කතා කරාම නිශ්චිත පරිමාවක් තියෙනවා ඝන වල. හරිද? දැන් ඝන 50ක් නම් නිශ්චිත පරිමාවක් තියෙනවා. ඒ 50ම තමයි. හරිද? ද්‍රවත් කොහොමද? දැන් ද්‍රවක් ගත්තාම අපි යම් ප්‍රමාණයක් මැල්ලා ගත්තාම මිලිලීටර් 50ක් ගත්තොත් ඒ බාලයට දැම්මත් මිලිලීටර් 50යි. මේ බාලයට දැම්මත් මිලිලීටර් 50යි. හරිද? හැබැයි අපි දැන් වායු ප්‍රමාණයක් ගත්තොත් වායු ප්‍රමාණයක් ගන්නවා. හරිද? ඒක ප්‍රමාණයක් ගන්නවා. හැබැයි මේ බාලයට ගම්මම කොහොමද? මේ බාලනේ අපි දැන් හිතමු මේක මිලිලීටර් 100ක් දාන්න බෑ කියලා. හරිද? මිලිලීටර් 50ක් විතර වායු ප්‍රමාණයක් ගන්නවා. හරිද? හැබැයි මේකට දැම්මට පස්සේ මොකද වෙන්නේ? මේ මිලිලීටර් 100 පුරාම පැතිරෙනවා. හරිද? මිලිලීටර් 100 පුරාම මේක පැතිරෙනවා. හරිද? ඒක තමයි වෙනස් වෙන්නේ. හරිද? ද්‍රවවල හැබැයි පරිමාණ වෙනස් වෙන්නේ නැහැ. ද්‍රවවල දැනුම වාදනේ හැඩය ගත්තට මිලිලීටර් 50ක් ගත්තොත් මේකට 50ක් දැම්මොත් මේක 50යි. හරිද? මේකට 50ක් දැම්මොත් මේක 50යි. හැබැයි අපි වායු මිලිලීටර් 50ක් වෙනම ගත්තොත් මේ 100කට දැම්මොත් 100 පුරාම පැතිරෙනවා. මේක 200යි නම් මේක පුරාත් පැතිරෙනවා. හරිද? හලෝ සම්පීඩනතාවය ගැන අපි කතා කරා. සම්පීඩන ගැන ඔයාලා මම කිව්වේ සම්පීඩනය කරන්න ලේසි වායුව. මොකද අංශු අතර අවකාශය වැඩි. එතකොට ලං කරන්න පුළුවන් ප්‍රමාණය වැඩි. ලං කරන්න පුළුවන් ප්‍රමාණය වැඩි වුණාම සම්පීඩනය කරන්න ලේසි. හරිද? ඝනවල දැන් ඝනවල අපි කියවනේ අංශු අතර ඉඩ ප්‍රමාණය අල්පයි මේවා කියලා. එතකොට සම්පීඩනය කරන්න පොඩ්ඩක් අඩුයි. මොකද බෑන්ඩවත් එක්ක හිර වෙලා තියෙන්නේ. තව අල්ප වශයෙන් ඉඳ තියෙන්නේ. එතකොට සෑහෙන බලයක් යොදන්න ඕනේ ඝනවල සම්පීඩනය කරන්න. හැබැයි ද්‍රවවල සම්පීඩනය කරන්න පුළුවන්. හැබැයි මේ තුනෙන්ම ලේසි මොකද්ද? වායු වල. මොකද ආයු වල අංශු අතර අවකාශය වැඩි නිසා. හරිද? ඊට පස්සේ ඝනත්වය. හරිද? ඝන සහ ද්‍රව එකේම ඉහළ ඝනත්වයක් තියෙනවා. හරිද? ඝනත්වය ගැන අපි ඉස්සර කතා කරනවා. ඝනත්වය අපි ඒ කියන්නේ පාඩම ඉස්සර කතා වෙන මාතෘකාවක් යටතේ ඝනත්වය ගැන හදාගත්තා. හරිද? මම පොඩි එකක් කියන්නම්. හරිද?
ඒකක පරිමාවක ස්කන්ධය. ඝනත්වය කියන්නේ ඒකක පරිමාවක ස්කන්ධය. හරිද? ඒ කියන්නේ දැන් මේ හිතන්නකෝ මේ මිලියට 50යි කියලා. ඔන්න දැන් මේ ඒකක පරිමාව. හරිද? මේ පරිමාවේ ස්කන්ධය. හරිද? මේ මිලියට 50 ස්කන්ධය තමයි ඝනත්වය කියන්නේ. ඒ එක පරිමාවක ස්කන්ධය තමයි ඝනත්වය කියන්නේ. හරිද? එතකොට ඝන සහ ද්‍රව දෙකේම ඝනත්වය ඉහළයි. හරිද? ඝන සහ ද්‍රව දෙකේම ඝනත්වය ඉහළයි. හැබැයි වායු වල ඝනත්වය අඩුයි. හරිද? මේක අපිට වගු යටතේ ලියා ගන්න තියෙනවා. දැන් මේක ලියා ගන්න අපිට වෙලාව මදි වෙයි. හරිද? මේක අපි ලියන්න වෙනම වෙලාවක් ගන්න ඕනද නැත්නම් ඔයාලා පොත බලලා ලියනවද? මේක අපි ලියන්න වෙලාවක් ගන්න අපරාධනේ. කොහොමද කරන්නේ? පොත බලන්න කියන්න ඔය. ඔව්නේ. එහෙම ලියමු. අපි නැත්තම් අපරාධ වෙලාවක් ගන්න දැන් මේ හතරවෙනි පාඩමත් ලබන සති ඉවර කරගත්තාම දැන් බ්‍රහස්පතින්දා අපි තුන්වෙනි පාඩම පටන් ගන්නවා. එතකොට ඒකටත් තව සතියක් විතර අර වගෝදයි මොකද? අර වගෝද ලියන්නේ ඔව් අර ලක්ෂණ ගැන තියෙන්නේ. භෞතික ගුණ වල ලක්ෂණ. හරිද? ඒ වගෝ ලියා ගන්න ඈ. 4.2 වගෝ. හරිද? ඒ නෝට් එක ගෲප් එකට දානවද? ඔව් මම මේ ලියාගත්තු ළමයි එකක් අරගෙන නෝට් එක දානවා. හරි. මිස් වෙච්ච තැන් තියෙනවා ලියා ගන්න. රෙකෝඩ් එකක් දානවා මට මේ ගිය පාර රෙකෝඩ් එක දාගන්න බැරුණා තාම ෆයිල් එකේ සයිස් එක වැඩි. GB 2ක් විතර ආවා. ඒක තාම අප්ලෝඩ් වෙන ගම. අද රැයට විතර දාන්න මම ඒක. හරිද? ඒකයි මේ වගුවයි අර අවශ්‍ය ද්‍රව්‍ය ක්‍රමයේ ඒ ටික ලියාගෙන නෝට් එක තියාගන්න. ළමනාතියේ පාඩම ඉර ගන්න පුළුවන් වෙයි. එතකොට අපි අර ඒකක ගැගීමයි අභ්‍යාසය කරනවා. ඊයේ කර බ්‍රහස්පතින්ද කරපු පාඩේ අභ්‍යාස ටික කරලා තියාගන්න. බදාදර උත්තර ටික දාන්න. හරිද? බදාදර කලින් ඔයාලා කරලා තියාගන්න. එතකොට සතියක් විතර තියෙනවනේ. බදාදර කලින් කරලා තියාගන්න. එතකොට ලබන සතිය විතර වෙද්දි ලබන සතියේ පස් සතිය විතර වෙද්දි මොකද සතියේ බ්‍රහස්පතින්දා සෙන්ට්‍රාල් වෙද්දි අනිවාර්ය පාඩම් ටික ඉවරයි. ඊට පස්සේ ඊට පස්සේ මට විභාගයක් වැටුනේ නැත්නම් අපි හතවසර පළවෙනි වාරේ පේපර් එකක් කරනවා. හරිද? කොහොමද පළවෙනි වාරේ පේපර් එකක් කරන්නේ? විභාගෙට ඒ කියන්නේ දැන් අපි ක්ලාස් තියෙන දවස් දෙකක් තියෙනවානේ. දවස් දෙකේම සාකච්ඡා කරමු. ක්ලාස් තියෙන බ්‍රහස්පතින්දා ක්ලාස් තියෙන්නේ අඟහරුවාදා සමග විතර මම පේපර් එක දානවා. හරිද? වෙලාවක් තියලා හරිද? වෙනම වෙලාවක් වෙන් කරලා පේපර් එක ලියන්න. පේපර් එක ලියලා හරිද? අපි බ්‍රහස්පතින්දා සෙන්ස් වලදී කතා කරනවා. මම උත්තර සාකච්ඡා කරලා ඒවා කියනවා. ඔයාලා තියෙන ප්‍රශ්න ඒවත් එක්ක කතා කරලා කරගමු. හරිද? තව හල් දෙක විතරට ඒක කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ පේපර් එක පේපර් එකක් විතර ගන්න නේද? ගොඩක් කරන්න කාලයක් හම් වෙන්නේ නැති. ඒකවල ඉස්කෝලේ පටන් ගත්තොත් එහෙම මාකට අතර වෙනවා ඔක්කොම. ඊට පස්සේ දෙවෙනි වාරේ පටන් ගමු. පුළුවන් තරම් කාලයක් කරගෙන යන්න පුළුවන්. හරිද? මම මේ පළවෙනි පාඩමේ ඉඳන් පටන් ගත්තේ කට්ටියට කිව්වා පළවෙනි වාරේ පාඩම් ටික කෙරලා නැහැ කියලා. හරිද? ඒකයි නැත්තම් මම දෙවෙනි වාරේ හා තුන්වෙනි වාරේ පාඩම් පටන් ගන්න ඉලෙටි. හරියන හැමෝටම ආයිබුවා. අදට පන්ති නවත්තනවා. අයිබෝවන්